2009 රිලීස් වෙච්ච Law Abiding Citizen කියන්නේ ඇක්ෂන් ත්‍රිලර් එකක්. මේකේ කතාව ගත්තොත් මේකේ ඉන්නවා ක්ලයිඩ් කියලා එක්කෙනෙක්. ආදරණීය සැමියෙක් සහ තාත්තා කෙනෙක්. මෙයාගේ වයිෆ්ව සහ දුවව සාහසික ලෙස ඝාතනය කරනවා. සාක්ෂි නැති හින්දා මේ ඝාතනය කරපු දෙන්නව නිදහස් වෙනවා. ක්ලයිඩ් මේ හින්දා අවුරුදු 10ක් කුමන්ත්‍රණය කරනවා මේ ඝාතකයන්ගෙන් පළි ගන්න. අවුරුදු 10කට පස්සේ ක්ලයිඩ් මේ පළිගැනීමේ කැම්පේන් එක පටන් ගන්නවා. මේ ඝාතනයට සම්බන්ධ සියලු දෙනා. ඒ කියන්නේ මේ නඩුවට සම්බන්ධ නීතිමය වශයෙන් සම්බන්ධ සියලු දෙනාම ඝාතනය කරන්න පටන් ගන්නවා. Counselor. A.M. 6 a.m., Nick. Or what? Or I kill everyone. මේ දේවල් ඔක්කොම කරන්නේ හිරේ ඉඳගෙන. කම්මැලි නැතුව බලන්න පුළුවන් හොඳ ඇක්ෂන් රිවෙන්ජ් ෆිල්ම් එකක්.